දැන් අද සමහර ඇමතිවරු දැන් අද කතා කරන්නේ අපිත් එක්ක හිටියේ නෑවා කැබිනට් මණ්ඩලයේ ගත්ත තීන්දුව සාමූහික තීන්දුව ඒ සාමූහික තීන්දුව අපි ඔක්කොම වගකීම් බාර ගන්න අද එදා ගිය දවසේ තමයි පක්ෂ කැඩුණ දවස අටවෙනිද ඒක ස්ථීර වුණා ඇවිල්ලා කට්ටිය ඇවිල්ලා මන්ත්‍රීවරු ඇවිල්ලා අපිට මේ මේක දෙන්න බාර දෙන්න අපිට ගහනවා ගම්වල එනම් ඔහුව ආරක්ෂා කරන්න නම් මට පක්ෂ දෙන්නේ ඒක හින්දා තමයි පක්ෂ දුන්නේ කතා කළා බෝතෙන් මම දුන්නේ නෑ හැබැයි මං දෙනකොට මං තීන්දුව කරේ දේශපාලනයට මං එන්නේ නෑ මං ගියේ බොහොම සන්තෝෂයෙන් ගෙදරට ගිහිල්ලා ඉන්න මතවාදයක් ආවා ඊළඟට ඊට පස්සේ මේ කට්ටිය කවුලා තමයි මන්ත්‍රීවරු ටික කවුලා ආපහු මාව හැදලා ගත්තා දේශපාලන ඉතින් අපි දේශපාලන ආවෙන් පස්සේ ආයිමත් අතරමත බ්‍රේක් ගහන්නේ නෑනේ මැතිවරණයකට අපි මූණ දුන්නා දැන් අපිට උනේ මොකද්ද මන්ත්‍රීවරු ඔක්කොම ඉදිරි සාක්කි මටත් ඒකම කිව්වා ඔයාලා දින නීති අපි දැනගෙන හිටියා මට වාර්තාව ඒක දැනගත්ත හින්දා තමයි මම ලියුමක් යවුවේ ඒක හින්දා තමයි මගේ පක්ෂයේ ලේකම්ලා දෙන්න ඉවත් කරේ ඉතින් කවුද මේ පිළිගන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විනාශ කරේ කවුද මමද